දන්නවනේ මගේ YouTube channel එකේ නම MIP TV Sri Lanka. ඉතින් මම වෙනදා දාන්නේ science video, IT video එහෙමනේ. මම අද හිතුවා ඉතිහාසය පාඩමක් කරලා දාන්න. ඉතින් අපි ඒකේ වෙන්නේ මොනවද කියලා ඉස්සරහට බලමු. ඉතින් මම අද කතා කරන්න යන්නේ ඉතිහාසය අච්චු පොතේ 4 වෙනි පාඩම වන ඉන්දියානු නිදහස් සටන් ව්‍යාපාරය ගැන. ඕගොල්ලන් දන්නවා මං හිතන විදියට 1498 දී පෘතුගීසි ජාතිකයෙක් වෙච්ච වාස්කෝ ද ගාමා ඉන්දියාවේ කැලිකට් වරායට ඇවිල්ලා ගොඩ බැස්සා. ඒගොල්ලන්ට කුළුබඩු ඒව වෙලදාම් කරන්න ඕනි ඉඳා. 1509 වර්ෂයේ වෙනකොට ඉන්දියාවට පෘතුගීසි ප්‍රතිරාජයා වශයෙන් අපොන්සෝ ද අල්බුකර්ක් පැමිණියා. ඒ පෘතුගීසි බලයේ ඉන්දියාවේ පැතිරවීමට ඔවුන් 1510 වර්ෂයේදී ගෝව යටත් කොට එය ඔවුන්ගේ පෘතුගීසි මධ්‍යස්ථානය ලෙස නම් කළා. නමුත් 1602 වර්ෂය වන විට ලන්දේසි ජාතිකයන් ද ඉන්දියාවට පැමිණියා. ඔවුන් ඉන්දියාවට පැමිණ බතාවියා අල්ලාගෙන ඒ ඔවුන්ගේ මධ්‍යස්ථානය ලෙස පත් කළා. අපොන්සෝ ද අල්බුකර්ක් මෙන්ම ලන්දේසි නිලධාරියෙක් වන පීටර් කුක් ලන්දේසීන්ට ප්‍රදේශ යටත් කර දී විශාල සේවයක් ඉටු කළා. 1613 දී බ්‍රිතාන්‍යනුත් ඉන්දියාවට ආවා. මුගල් අධිරාජ්‍ය ජහන්ගීර් පාලකයාගේ අවසරය ඇතුව ඒගොල්ලන් සුරාට්වල වෙළඳ ගබඩාවක් පිහිටෙව්වා. ඔවුන් මදුරාසේ යටත් කරගෙන එය ඔවුන්ගේ පෙරදිගී ඉංග්‍රීසි මධ්‍යස්ථානය ලෙස පිහිටෙව්වා. එංගලන්තයේ පාලකයා වූ දෙවන චාල්ස් රජු පෘතුගාලයේ කැතරින් දේවිය කැතරින් කුමරිය සමග විවාහ වීම හේතුවෙන් එංගලන්තයට දෑවැද්ද ලෙස බොම්බාය ඉංග්‍රීසීන්ට පැවරුණා. 1668 වසර වෙනකොට ප්‍රංශ ජාතිකයෝත් ඉන්දියාවට ආවා. මේක තමයි ඉන්දියාවේ සිටියම. අපි දැන් කතා කරන්න යන්නේ මොගල් අධිරාජ්‍ය ගැන. මුගල් අධිරාජ්‍ය හැදුවේ බාබූර් කියලා පාලකයෙක්. 1526 උතුරු ඉන්දියාවේ ප්‍රදේශ කිහිපයක් ආක්‍රමණය කරලා එයා වෙනම අධිරාජ්‍යයක් පිහිටෙව්වා. එය ඒක මුගල් රාජධානිය කියලා හඳුන්වනවා. බාබූර්, මහා අක්බර්, ජහන්ගීර්, ෂාජහන්, ඖරංගසේබ් යන අය මුගල් අධිරාජ්‍යයේ පාලකයෝ වෙනවා. මහා අක්බර් මුගල් අධිරාජ්‍ය මහා බලසම්පන්න අධිරාජ්‍යයක් කළා. ඔහු උතුරු ඉන්දියා විශාල ප්‍රදේශයක මුගල් අධිරාජ්‍යයේ බලය පැතිරෙව්වා. ෂාජහන් කියන පාලකයා තාජ්මහල නම් විශිෂ්ට ගොඩනැගිල්ල තැනෙව්වා. ඒත් ඔහුගෙන් පසු ඖරංසේබ්ගේ කාලයේ මුගල් අධිරාජ්‍ය පරිහානිය කරාම ගියා. මේක තමයි අර ෂාජහන් පාලකයා තැනවූ තාජ්මහල නම් ගොඩනැගිල්ල. අපි දැන් කතා කරන්න යන්නේ ඉන්දියාවේ ඉංග්‍රීසින්ගේ යටත් වෙච්ච දෙයක් උනේ කොහොමද කියලා. මම ඔයගොල්ලන්ට කලින් කිව්වනේ ඖරංසේබ් පාලකයාගේ කාලේ මුගල් අධිරාජ්‍ය පරිහානිය කරා ගියා කියලා. ඒකෙන් වාසිය ගත්ත ඉංග්‍රීසීන් මදුරාසිය මුල් කරගෙන සටන් ව්‍යාප්ත කරා. වංශඝාතිකයන් පොණ්ඩිචේරිය මුල් කරගෙන සටන් ව්‍යාප්ත කරා. මෙම සටන් මාලාව අන්තිමට ඉවරුනේ 1761 වර්ෂයේදී පොණ්ඩිචේරිය ඉංග්‍රීසීන්ට යටත් වෙලා. ඉංග්‍රීසීන් යුද්ධවලට අමතරව ප්‍රදේශවල බලය අල්ලා ගැනීමේ උපායශීලී ප්‍රතිපත්ති දෙකක් අනුගමනය කළා. ඒවා උපකාර ගිවිසුම් ක්‍රමය සහ අස්වාමික න්‍යාය ලෙස හඳුන්වන්න පුළුවන්. අපි උපකාර ගිවිසුම් ක්‍රමය කියලා කියන්නේ ඔන්න දැන් ඕගොල්ලන් හිතන්නකෝ ඉන්දියානු බලකොටුවකට ස්වදේශික ජාතිකයන්ගෙන් කරදරයක් තියෙනවා. එතකොට ඉංග්‍රීසීන් කරන්නේ ඉංග්‍රීසි හමුදා ඒ සදේශීය ජාතිකයන්ගෙන් ආරක්ෂා කරගන්න ඒ බලකොටුවලට යවනවා. නමුත් ඒ බටයන්ට අවශ්‍ය ගෙවීම් කරන්න බැරි වුවහොත් එම රාජධානියෙන් කොටසක් ඉංග්‍රීසීන්ට ලබා දෙන්න ඕනේ. ඒක උපකාර ගිවිසුම් ක්‍රමය කියලා හඳුන්වනවා. අපිට අස්වාමික න්‍යාය කියලා කියන්න පුළුවන් යම්කිසි රාජ්‍යයක් උරුමකාරයෙක් නැතුව අභාවයට යන්නේ නම්
ඒවා ඉංග්‍රීසීන්ට අයත් වෙනවා කියලා. ඒක අස්වාමික න්‍යාය වේ. මේකත් අර ෂාජාන් පාලකයා නිර්මාණය කළ ටාජ් මහලේ පින්තූරයක්. අපි දැන් කතා කරන්න යන්නේ ඉන්දියාවේ විශාල කැරැල්ලක් වූ සිපොයි කැරැල්ල ගැනයි. ඉංග්‍රීසීන්ගේ හමුදාවට බඳවාගෙන හිටියා ඉන්දියානුවන්. ඔවුන් තමයි සිපොයි බටයන් කියලා හැඳින්නේ උවේ. මෙම බටයන් විසින්ම පැන නැගුණු කැරැල්ල තමයි මේ සිපොයි කැරැල්ල කියන්නේ. නමුත් 1763 වර්ෂයේ සිට 1856 වර්ෂය දක්වා කැරලි 25කට වඩා ඉන්දියාවේ වෙලා තියෙනවා. 1857 වසරේ සිදු වූ මෙම කැරැල්ල ඉන්දියානුවන්ගේ දේශානුරාගය වැඩිවීමට ලොකුම උදාහරණයක්. මෙම කැරැල්ල සිදුවීමට ආසන්නතම හේතුව වන්නේ සිපොයි බටයන්ගේම පැමිණි මතයක්. කැරැල්ල ඇතිවීමට හේතු ගොඩාක් තියෙනවා. අපි ඒව ගැන කතා කරමු. ඉංග්‍රීසීන් ඉන්දියානු ප්‍රදේශ අත්පත් කර ගැනීමේදී අනුගමනය කළ ප්‍රතිපත්තිය කෙරෙහි ඉන්දියානුවන්ට තුල පැවති විරෝධය. මම ඕගොල්ලන්ට කලින් කිව්වනේ යුද්ධවලට අමතරව උපකාර ගිවිසුම් ක්‍රමය, අස්වාමික න්‍යාය යන ඒවයිනුත් ඒගොල්ලන් බලය ව්‍යාප්ත කරා කියලා. ඒවට ඉන්දියානුවන් විරුද්ධයි. ඉංග්‍රීසි වෙළඳ සමාගමයේ වාසිතකා ගෙන ගිය පාලනය පිළිබඳ ඉන්දියානුවන් තුළ පැවති කැළකිරීම. වෙළඳ සමාගමයේ ආර්ථික ප්‍රතිපත්ති නිසා දේශීය කර්මාන්ත අභාවයට යාම හා රැකියා හිඟවීම. ස්වදේශිකයන්ගේ ඇදහිලි විශ්වාස නොසලකා හැර ක්‍රිස්තියානි ආගම් පැතිරවීමට ඉංග්‍රීසීන්ගේ සහාය ලැබීම. සිපොයි බටයන් තුළ ඉංග්‍රීසීන් කෙරෙහි කලකිරීම. මේව තමයි ඒ 1857 සිපොයි කැරැල්ල ඇතිවීමට බලපෑ හේතු. කැරැල්ල ඇතිවෙන්න ආසන්නතම හේතුව හමුදාවෙන් මතු වෙලා ආපු එකක්. ඉංග්‍රීසීන් සිපොයි බටයන්ගේ පාවිච්චියට එන්ෆීල්ඩ් නම් රයිෆලයක් අඳුන්වා දුන්නා. එම රයිෆලයට අවශ්‍ය පතොරම් කවරයක දාලා තමා තිබුණේ. එම පතොරම් තුවක්කුවට දැමීමට නම් එම කවරය කටින් කඩා විවෘත කරන්න ඕනි. එම පතොරම් වල ග්‍රීස් තැවරීමේදී එම ග්‍රීස් වලට ගව තෙල් සහ ඌරු තෙල් එකතු කොට ඇතැයි සිපොයි බටයන්ගේ විශ්වාසයක් තිබ්බා. ඔවුන් සිතුවේ එය ඔවුන්ට කරන අපහාසයක් කියලා. එම නිසා ඔවුන් එම ආයුධ භාවිතය ප්‍රතික්ෂේප කළා. ඉංග්‍රීසීන් එම ආයුධ භාවිතය ප්‍රතික්ෂේප කළ බටයන්ව සිරගත කළා. ඔවුන්ට දඬුවම් පැමිණෙව්වා. එම නිසා සිපොයි බටයන් ඉංග්‍රීසීන් පිළිකුල් කළා. මෙය කැරැල්ලට ආසන්නතම සහ ප්‍රධානතම හේතුව කියලා අපිට කියන්න පුළුවන්. මේ එක්කම මංගල් පාණ්ඩේ කියලා සිපොයි සෙබලේ ඉංග්‍රීසි සෙබලකට වෙඩි තිබ්බා. ඉංග්‍රීසීන් ඔහුව සිරගත කොට දඬුවම් පැමිණෙව්වා. ඒ ඔස්සේ 1857 මැයි 10 දින සිපොයි බටයන් ඉංග්‍රීසීන්ගේ මිරූට් කඳවුර ආක්‍රමණය කළා. මේ පින්තූරයේ ඉන්නේ මංගල් පාණ්ඩි. එම මිරූට් කඳවුර ආක්‍රමණය කළ ශක්තියෙන්ම සිපොයි බටයන් දිල්ලියට කඩා වැදී දිල්ලියද ආක්‍රමණය කොට දිල්ලියේ සිටි මුගල් පාලකයෙකු බහදුර් ෂා ඉන්දියාවේ රජු වශයෙන් ප්‍රකාශ කළා. ඉංග්‍රීසීන්ට දිල්ලිය වැනි නගරයක් ආක්‍රමණය වීම දරාගන්න බැරි ලැජ්ජාවක් වුණා. ඒ නිසා 1858 ජූලි මස වෙද්දී කෙසේ හෝ ඉංග්‍රීසීන් කැරැල්ල මැඩ පවත්වුවා. මෙයින් කැරලිකරුවන්ට මහා විනාශයක් අත්වුවා. ඉංග්‍රීසීන්ට නැවත උතුරු ඉන්දියානු ප්‍රදේශවල තම බලය පිහිටුවා ගන්න පුළුවන් වුණා. කැරැල්ල අසාර්ථක වීමට හේතුත් ගොඩාක් තියෙනවා. අපි ඒව ගැනත් කතා කරමු. පොදු සැලැස්මක් හෝ අනාගත වැඩපිළිවෙලක් නොතිබීම. මධ්‍යගත නායකත්වයක් නොතිබීම. ඉංග්‍රීසි හමුදාවට මුහුණ දීමට අවශ්‍ය ආයුධ සිපොයි බටයන්ට නැතිවීම. ඒ මොකද කිව්වොත් ඒගොල්ලන් ගාව අර ඉංග්‍රීසීන්ගේ කඳුර වලින් පැහැරගත්තු ආයුධ විතරයි තිබ්බේ. සටන්කාමීන් අතර පණිවිඩ හෝමාරුව සහ සන්නිවේදනය දුර්වල වීම. සිපොයි බටයන්ගේ කොටසකගේ සහාය තවමත් ඉංග්‍රීසීන්ට ලැබීම.
කැරැල්ලේ ප්‍රතිඵල මෙතෙක් වෙළඳ සමාගමටනේ ඉන්දියාව පාලනය කිරීමට අයිතිය තිබ්බේ ඒක ඉංග්‍රීසීන්ට පවරා ගත්තා තව දුරටත් ඉංග්‍රීසීන් ප්‍රදේශ අත්පත් කරගන්න නැතුව ඉන්න පොරොන්දු වුණා සහ මහරජවරුන්ගේ ඓතිහාසිකම් පිළිගැනීමටද එකඟ වුණා ඉන්දියානුවන්ට ආගමික නිදහසද ලබා දුන්නා ඉන්දියානුවන්ට සංවිධානාත්මකව ජාතික ව්‍යාපාරය කරගෙන යන්නටද ඉඩ දුන්නා අපි දැන් බලමු මොනවද මේ ඉන්දියා නිදහස් සටන් ව්‍යාපාරයේ කැපී පෙනෙන ලක්ෂණ කියලා ඒවයින් එකක් තමයි ජාතික සංගමය පිහිටුවීම රාම් රෝහන් රෝයි නම් පඬිවරයෙක් ආගමික පුනරුදයට අඩිතාලම වශයෙන් බ්‍රහ්ම සමාජයේ නම් වූ ව්‍යාපාරය පටන් ගත්තා ඔහු හින්දු පුනරුද ව්‍යාපාරයේ පුරෝගාමියා ලෙස හඳුන්වනවා හින්දු ජාතිකයන්ගේ තවත් ව්‍යාපාර කිහිපයක් ආර්ය සමාජය ප්‍රාර්ථනා සමාජය මුස්ලිම් ජාතිකයන්ගේ ඒ වර්ගයේ ව්‍යාපාර කිහිපයක් අහමඩියා අලිගාර් සීක් ජනතාවගේ ව්‍යාපාර කිහිපයක් සිං සබා අපි දැන් බලමු ඉන්දියානුවන් තුළ දේශානුරාගයේ වර්ධනය වීමට බලපෑ හේතු මොනවාද කියලා බ්‍රිතාන්‍ය පාලනය යටතේ ඉන්දියානුවන් දේශපාලන වශයෙන් එක්සත් වී සිටීම මහා මාර්ග සංනිවේදන ආදී පහසුකම් දියුණු වී තිබීම ඉංග්‍රීසීන් ඉන්දියානුවන්ට පහත් කොට සැලකීම බටහිර ඉගෙනගත් ඉන්දියානුවන් බටහිර ඇති නිදහස සමගිය සමානාත්මතාව ගැන ඉන්දියානුවන් දැනුවත් කිරීම ඉන්දියානු උගත් මධ්‍යම පන්තිය සංවිධාන පිහිටුවාගෙන ජනමාධ්‍ය ඇසුරෙන් ඉන්දියානු ජනයා තුළ දේශානුරාගය ඇති කිරීමට වෙහෙස දැරීම අපි දැන් බලමු ඉන්දියානු ජාතික සංගමය කියන්නේ මොකක්ද කියලා 1885 වසරේ මෙම සංගමය පිහිටෙව්වා ඉන්දියානු ජාතික සංගමය සෑදීමට දායක වුණේ බ්‍රිතාන්‍ය ජාතික ඇලන් ඔක්ටවියම් යුම් මහතායි එහි පළමුවන සභාපති වූයේ ඩබ්ලිව්.සී. බෙනර්ජි මහතායි උපසභාපති තනතුරට පත් වූයේ දඩාබායි නබරෝජි සහ සුරේන්ද්‍රනාත් බෙනර්ජි මහත්වරුයි මුලදී මෙම සංගමයේ සිටියේ වැදගත් පිරිසක් පමණි නමුත් පසු කාලයේ ඉන්දියාවේ වාසය කරන සියලුම ජනතාවට මෙම සංගමයට එකතු වීමට හැකියකම තිබුණා ඉන්දියානු ජාතික සංගමයේ අරමුණු මොනවාද අපි දැන් බලමු සියලු ඉන්දියානුවන් තුළ සමගිය සහ එකමුතුකම වැඩි කිරීමට කටයුතු කිරීම කුලය ආගම ප්‍රදේශය ආදී ભેද නොසලකා සමගියෙන් ජීවත් වීම ඉන්දියානු උගතුන් තුළ ඇති අදහස් සහ යෝජනා උපයෝගී කරගනිමින් සමාජීය ගැටලු විසඳීමට උදව් කිරීම ඉන්දියානු ජනයාගේ සුපසිත සඳහා අනාගත වැඩපිළිවෙලක් සෑදීම අපි දැන් බලමු මොකක්ද මේ ඉන්දියානු ජාතික සංගමය කරේ කියලා මුලින්ම ඉන්දියානු ජාතික සංගමයේ සිටි නායකයන් රජයට අපහසුතාවයක් නොවන විදියට තමා කටයුතු කළේ ඔවුන් හිතුවා ඔවුන් රජය සමග සමගිව කටයුතු කළොත් ඔවුන්ගේ අවශ්‍ය සහ ඉටු වෙයි කියලා. එම නායකයන් මධ්‍යස්ථ ප්‍රතිපත්තියක් අනුගමනය කළ නිසා එම නායකයන් මධ්‍යස්ථවාදීන් කියලා හැඳින්වුවා. එම නායකයන්ට උදාහරණ ලෙස අපිට ඩබ්ලිව්.සී. බෙනර්ජි, දඩාබායි නබරෝජි සහ සුරේන්ද්‍රනාත් බෙනර්ජි වැනි නායකයන් පත් කරන්න පුළුවන්. පසු කාලයේ ඉන්දියානු ජාතික සංගමයේ සිටි නායකයන්
තරුණ නායකයන් වුණා. ඔවුන් අන්තවාදී අදහස් ප්‍රගුණ කළා. එම නායකයන් අන්තවාදී ලෙස හැඳින්වේ. එම නායකයන්ට උදාහරණ නම් ලාල් ලජපත් රාය්, බාල් ගංගාධර තිලක්, බිපන් චන්ද්‍රපාල් යන අය වේ. ඔවුන් හැඳින්වූයේ ලාල්, බාල්, පාල් යනුවෙනි. ඔවුන්ගේ ක්‍රියාකාරීත්වය අපිට මෙහෙම කියන්න පුළුවන්. ව්‍යවස්ථා සභාව පුළුල් කොටෙහි බලය වැඩි කිරීම, විධායක සභා නියෝජනයට ඉංග්‍රීසියෙන් ඇතුළත් කර ගැනීම, සිවිල් සේවයට ඇතුළත් කරගන්නා ඉන්දියානුවන් පිරිස වැඩි කිරීම, සිවිල් සේවයට බඳවා ගැනීමේදී බ්‍රිතාන්‍යයේ මෙන්ම ඉන්දියාවේත් විභාගයක් තබා බඳවා ගැනීම, යුද හමුදා වියදම් සඳහා දරන වියදම් අඩු කිරීම. අන්තවාදී මත දරූ නායකින්ගේ කාලයේ ඔවුන් ස්වදේශීය භාණ්ඩ පමණක් පාවිච්චියට ගන්නා ව්‍යාපාරයක් පටන් ගත්තා. ඒක ස්වදේශීය ව්‍යාපාරය ලෙස හැඳින්වුවා. ඒක මුළු ඉන්දියාවේම පැතිරී ගියා. ඉංග්‍රීසීන් 1909 දී මෝලි මින්ටෝ ප්‍රතිසංස්කරණය සහ 1919 දී මොන්ටේගු ජේම්ස්ෆර්ඩ් ප්‍රතිසංස්කරණය ඔස්සේ සිවිල් සේවය සඳහා බඳවා ගන්නා සේවකීන් වැඩි කළා. නමුත් ඉන්දියානු නායකින්ට අවශ්‍ය වූයේ ස්වරාජ්‍යයක්. බාල් ගංගාධර තිලක් සහ ඇනී බෙසන්ට් වැනි නායක නායකීන් ස්වරාජ්‍ය සංකල්පය ප්‍රචලිත කළ අය ලෙස අපිට කියන්න පුළුවන්. 1919 වසරේදී රෝලට් පනත මගින් ඕනෑම කෙනෙකු කිසිදු නඩු විභාගයකින් තොරව වසර දෙකක් සිරගත කළ හැකි යන්න ප්‍රසිද්ධ කළා. මෙම ප්‍රකාශයට විරුද්ධව ජාතික සංගමය සහ මහත්මා ගාන්ධි එකතු වී සත්‍යග්‍රාහී ව්‍යාපාරයක් ආරම්භ කළා. 1919 වසරේදී අමිරිත්සාරී ජලියන්වලා බාග් නගරයේ මෙවැනි රැස්වීමකට සහභාගී වී සිටි නිරායුධ ඉන්දියානු ජාතිකයින් පිරිසකට වෙඩි තිබ්බා. 400ක් පමණ මරණයට පත් වුණා. මෙය ජලියන්වලා බාග් ඛේදවාචකය කියලා හඳුන්වනවා. 1921 දී සිදු වූ සහයෝගිතා වර්ජන ව්‍යාපාරයට මහත්මා ගාන්ධි මෙන්ම සී.ආර්. දාස් වැනි නායකීන් ද සහභාගී වුණා. මහත්මා ගාන්ධිතුමා යෙදූ එවැනි අවිහිංසාවාදී සහයෝගිතා වර්ජනවලට උදාහරණ නම් ඉංග්‍රීසීන් ප්‍රදානය කර තිබූ නම්බු පදවි ආදී ආපසු ලබා දීම, උසාවි ඇතුළු රජයේ කාර්යාල වර්ජනය කිරීම, විදේශීය භාණ්ඩ වර්ජනය කිරීම, ව්‍යවස්ථාදායක සභාව වර්ජනය කිරීම ආදියයි. මෙය ජලියන්වලා බාග් ඛේදවාචකයේ පින්තූරයක්. දැන් කතා කරන්න යන්නේ 1920 වසරෙන් පසුව ජාතික සංගමය ගත් තීරණ ගැන. 1921 වසරේ සහයෝගීතා වර්ජනයක් ආරම්භ කිරීම, 1928 වසරේ සීමන් කොමිසමට එරෙහිව හර්තාල් ව්‍යාපාරයක් ආරම්භ කිරීම, 1928 දී සෞර පාක්ෂික සමුළුවක් ඇඳවා නව ව්‍යවස්ථාවක් ආරම්භ කිරීම, 1929 දී ඉන්දියාවට නිදහස ලබා ගැනීම ඔස්සේ වැඩ කටයුතු කරගෙන යාම, 1930 දී සිවිල් නීති කඩකිරීමේ ව්‍යාපාරයක් ආරම්භ කිරීම, 1942 වසරේදී ඉංග්‍රීසීන් මෙහෙන් පිටවෙනු යන පුවරු ඔසවා සත්‍යග්‍රහය ක්‍රියාත්මක කිරීම ආදිය ඔවුන්ගත් ක්‍රියාමාර්ග වේ. මුස්ලිම් ලීගය පිහිටුවීම. මුස්ලිම් ජනයා තමන්ට වෙනසක් වෙයියයි සිතා තමයි මේ මුස්ලිම් ලීගය කියන සංවිධානය පිහිටුවා ගත්තේ. එම සංවිධානය 1906 වසරේදී අගාකාන්ගේ මූලිකත්වයෙන් පිහිටෙව්වා. ඔවුන්ගේ ක්‍රියාකාරකම් නම් සිවිල් සේවයට මුස්ලිම් ජනතාව වැඩි පිරිසක් බඳවා ගැනීම, ව්‍යවස්ථාදායක සභාව නියෝජනයට සැලකිය යුතු මුස්ලිම් වරුන් පිරිසක් බඳවා ගැනීම ආදියයි.
මොහු මොහොමඩ් ඩලි ජීන්නාවේ. අපි දැන් කතා කරන්න යන්නේ ඉංග්‍රීසීන් අනුගමනය කළ උපාය මාර්ග ගැනයි. ඉංග්‍රීසීන් සිටුවේ ඉන්දියානු ජාතික සංගමයේ නායකයින් බන්ධනාගාරගත කළහොත් නිදහස් සටන අඩපණ කළ හැකි ලෙසය. නමුත් බන්ධනාගාරගත කිරීමෙන් නිදහස් සටන වැඩි වශයෙන් ව්‍යාප්ත විය. මහත්මා ගාන්ධි, බාල් ගංගාධර තිලක් වැනි නායකයන් නිතරම සිරගත කළේය. 1921 දී සීආර් දාස් මහතාවත් අත්අඩංගුවට ගැනීමේදී බෙන්ගාලි ජාතික තරුණය පැමිණ තමාවත් අත්අඩංගුවට ගන්න මෙන් කියා සිටියේය. මොකද්ද මේ බෙන්ගාලය බෙදීම කියන්නේ? බෙන්ගාලය කොටස් දෙකකට බෙදන්න තීරණය කළා තමා තිබුණේ. ඒ බෙන්ගාලය ගොඩාක් විශාල නින්දා. කෙසේ හෝ 1905 වසර වෙනකොට බෙන්ගාලය කොටස් දෙකකට බෙදලායි තිබුණේ. ඉංග්‍රීසීන් ඉන්දියානු නායකයින් සිරගත කිරීම හැරුණු විට රැස්වීම් කඩාකප්පල් කිරීම, වෙඩි තැබීම, යුද්ධ නීතිය පැනවීම, පුවත්පත් තහනම ආදීෙන්ද නිදහස් සටන් ව්‍යාපාරයෙන් අතර කිරීලීමට උත්සාහ කළා. 1905 වසරේදී බෙන්ගාලය බෙදීම මුස්ලිම් ලීගේ ආරම්භ වීමට හේතුවක් ලෙස අපිට කියන්න පුළුවන්. අපි දැන් කතා කරන්න යන්නේ මහත්මා ගාන්ධිතුමාගේ නිදහස් සටන සිදු වූ සේවාව ගැනයි. ඔහු බිහාර් ප්‍රාන්තයේ චම්පරන් දිස්ත්‍රික්කයේ ගොවි ජනතාවට මතු ගැටළු විසදා දුන් ව්‍යාපාරය හැඳින්වූයේ චම්පරන් ව්‍යාපාරය ලෙසය. ගුජරාටයේ කේඩා ප්‍රදේශයේ රෝගවලින් අසරණ වූ වැසියන්ට උදව් කර එතුමා එම ව්‍යාපාරය හැඳින්වූයේ කේඩා ව්‍යාපාරය ලෙසය. 1930 වසරේදී ගාන්ධිතුමා විසින් රජයට විරුද්ධව සිවිල් වර්ජනයක් ඇති කළේය. ඒ රජයට ලුණු නිපදවීමට බොහෝම සුළු මුදලක් වැය වූවත් ඔවුන් වැඩි මුදලක් ලුණු සඳහා අය කළ නිසාය. ඒ අනුව මහත්මා ගාන්ධිතුමා රජයේ ලුණු සඳහා පනවා තිබූ නීති කඩකිරීමට පාගමනක් සංවිධානය කළේය. එය දණ්ඩි පාගමන ලෙස අපිට හඳුන්වන්න පුළුවන්. මෙලෙසම රෙදිපිලි මත්ද්‍රව්‍ය වර්ජනයත් ආරම්භුණා. මෙම සෑම උද්ඝෝෂණයම අවසන් වූයේ ගාන්ධි සහ ආවින් ගිවිසුමෙන් පසුවය. 1935 ඉංග්‍රීසීන් ඉන්දියානුවන්ට වෙනම ආණ්ඩුවක් පිහිටුවීමට හැකිවන පරිදි පනතක් අඳුන්වා දුන්නා. මෙය දණ්ඩි පාගමනයේ අවස්ථාවක්. 1937 වසරේදී පැවැත්වුණු මහමැතිවරණයෙන් ඉන්දියානු ජාතික සංගමයේ විශිෂ්ට ජයග්‍රහණයක් ලැබුවා. 1939 වසරේදී දෙවන ලෝක යුද්ධයද ඇති වුණා. 1941 වසරේදී ජපානය දෙවන ලෝක යුද්ධයට සහභාගී වුණා. මෙයින් ඉංග්‍රීසීන් බිය වී බ්‍රිතාන්‍ය අග්‍රාමාත්‍ය වූ වින්ස්ටන් චර්චිල් ඉන්දියාවට නිදහස ලබා දීමට පොරොන්දු වී ටැපර්ඩ් ක්‍රිප්ස් නම් නිලධාරියෙකු වැඩි තොරතුරු සඳහා ඉන්දියානු නායකයින් වෙත එව්වා. නමුත් ඉන්දියානුවන් ඒ ප්‍රතික්ෂේප කළා. 1945 වසරේදී දෙවන ලෝක යුද්ධය නිමාවට පත් වුණා. බ්‍රිතාන්‍ය මහමැතිවරණයෙන් වින්ස්ටන් චර්චිල්ගේ ආණ්ඩුව පරාජයට පත් වුණා. 1946 ඉන්දියානුවන් තාවකාලික ආණ්ඩුවක් පිහිටෙව්වා. ඉන්දියාවට අන්තිමට පැමිණි ඉංග්‍රීසි ප්‍රතිරාජයා වූ මවුන්ට් බැටන් සාමි ඉන්දියාවට නිදහස ලබා දීම වේගවත් කළා. ඒ අනුව 1947 වසරේ අගෝස්තු මාස 15 දින ඉන්දියාවට නිදහස ලැබුණා. මේ වින්ස්ටන් චර්චිල් මහතාගේ පින්තූරය. මම මේ විදියටම ඉතිහාසය 5 පාඩම සහ 6 පාඩමත් ගේන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් ඕගොල්ලන් ලයික් එකක් කමෙන්ට් එකක් දාන්න. හැබැයි අමතක කරන්න එපා, තාමත් ඕගොල්ලන් මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැම්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. Thank you.